going crazy. Hello guys, welcome to Piligana on the Tavat interesting video. Eating Kalaka Passe, Saty the Hekata Passe, my PC builder, me around any eating Vartamani, Madamakina, eating May PC at Kadaneka, then Samani, use PC at Kadaneka Pava, Atham Kenekta Maru, Ekata Padan, Heto, eating older than Mamutinki and no name. Eating a brand new PC market taken Kadagaro Tehima, and you are a brand new PC at Kadanona. We are at a VJ and Natigo Unat, Saman and Rupia Luxuaka Asan Venema, normal brand new PC at Kadagan, Wagami multitasking at the world. Eating Adumutarmithin brand new, then tapit a Gandapulam, 4GB VJ at Tamai Saman name, brand new Aduma 4GB VJ at Rupia Hatta the Hakitravena. Eating may out the Patangan is the Haka Gidimuni. ඉතින් එහෙම දාලා හැදුවත් brand new PC එකක් හදන්න අනිවාර්යයෙන්ම රුපියල් 150000 140000 වගේ සීමාවක් යනවා. ඉතින් බොහොම අපහසු කාලයක් ලංකාවේ PC එකක් හදාගන්න ඉන්න අයට ගොඩක් අපහසු කාලයක්, ගොඩක් අපහසුතාව වලට මුහුණ දෙන්න තියෙන කාලයක්. ඉතින් අපි ගත්තොත් අනිත් රටවල් වල සාමාන්‍ය සාපේක්ෂව මිල අඩු වෙලා තියෙනවා. නමුත් අපේ රටේ ඩොලර් එක අගේ වැඩි වෙලා කියන හේතු මත තාමත් මිල ගණන් වැඩි වෙලා තමයි තියෙන්නේ. අපි ප්‍රාර්ථනා කරමු ඉක්මනට අපේ රට දියුණු වෙලා මේ තියෙන උද්දමන අඩු වෙලා ඩොලර් එකක් සාමාන්‍යයෙන් රුපියල යගේ ඉහළ ගිහිල්ලා අපිට කවදා හරි PC එකක් හදාගන්න වාසනාව ලැබේවා කියලා. ඉතින් මේක අපි කතා කරොත් එහෙම අපේ channel එකේ ගොඩක් කාලයක් හිටපු මල්ලි කෙනෙක් තමයි හසිත් මල්ලි කියන්නේ. ඉතින් එයා එයාගේ PC build එක අපේ channel එකෙන් අහගෙන සමහර දේවල් මගෙන් උත් අහගෙන කාලයක් තිස්සේ එයා හදපු PC build එක තමයි මේක. ඉතින් මේක විශේෂත්වය තමයි මෙයා මේක දරාස් එකෙන් තමයි ඕඩර් කරලා දෙන්නේ. ඉතින් දරාස් එක සම්බන්ධව විශේෂ නියෝජිත ආයතන තියෙනවා. ඒකත් එක්ක එකතු වෙලා business කරනවා. ඉතින් ඒ වගේ shop එකකින් තමයි මෙයා online ඕඩර් කරලා දෙන්නේ. ඉතින් එයා comment වලින් order එකට ඕගොල්ලන් ප්‍රශ්න තියුණා නම් එයා උත්තර දෙයි ඕගොල්ලන්ගේ ප්‍රශ්න වලට. ඉතින් මේක Core i5 4th gen PC එකක්. ඉතින් මේකේ processor එක විදිහට අපි යොදාගන්නේ Core i5 4590 කියන processor එක. මේක 3.3 speed එකක් වෙන processor එකක්. ඉතින් අපි Intel එකෙන් ගත්තොත් එහෙම gen එක අතින් 4th gen processor එකක්. ඉතින් ඔයාලට පේනවා ඇති මේකේ අපි ගත්තොත් එහෙම clock speed එක 3.3. ඒ වගේම උඩරිම 3.7 වේග එකට යනවා. නමුත් මේක unlock processor එකක් නෙමෙයි. ඒ වගේම cores 4ක් සහ threads 4ක් මේකේ ඇතුළත් වෙනවා. ඒ වගේම මේකේ voltage එක What Asu Hatharaka Agak Tamilane, eating over the no Intel processor, summoning voltage Jagi Tamat, Aduin Tamilane, Ryzen processing Roda. Eating Metanapi Tavat Katagro Tim benchmark at the Yotem or the Pena, i5 4th gen Nekasaha, i7 3rd gen Nekasaha, i7 2nd gen Nekoge, summoning, intervadia make a performance kerna, Apigato Tim, eating Barthamani in a one game mega. Buy an atua play card and the Bulong. I think Tama Kos Hatarakata is in a processor at Ilan Games Tama Ilan. He did it in a Far Cry 6 or Yakon made play card and the Bulong. What Avashevini on the RAM Megatsa on the VG on the fast GP Gatame. What Avashevini and Amut bottleneck known. May processor got the bottleneck known VG Gatame. What Avashevini. ඉතින් මේ ප්‍රොසෙසර් එක රුපියල් 14500ක් තමයි එයාට ලැබිලා තියෙන්නේ. ඉතින් එයා මේකේ motherboard එක sorry cool එක විදියට Intel stock cool එකට නොයා එක හොඳ choice එකක්. මෙයා කියලා දෙනවා කෙලින්ම cooler master i50 CPU cool එකකට brand new cool එකක්. මේ සාමාන්‍ය normal Intel cool එක ඔයාලට පේනවා ඇති මේ heat sink එක මෙච්චර පළලක් නැහැ. ඒ වගේම ෆෑන් එකත් ඉතාම සියුම් ෆෑන් එකක් එන්නේ. ඒ වගේම හරිහමන් copper unit එකක් ඒකේ අන්තර්ගත වෙන්නේ නැහැ. ඉතින් මේකේ ඔයාලට පේන ඇති ගොඩක් හොඳ heat sink එකක් තියෙනවා. දැන් ගොඩක් strong fan එකක් තියෙනවා. ඉතින් heat එක හරියට manage කරගෙන intake outtake කරන්න පුළුවන් හොඳ heat sink එකක් සහිත cool fan එකක් ඉදන් මේකට හඳුන්වන්න පුළුවන්. මේක රුපියල් 2300ක් වෙලා තිනවා. එයාට brand new ගන්නකොට. ඉතින් motherboard එක විදියට Astro brand එක ඇත්තන කොහොත් ලංකාවේ දැනට ටිකක් හොයාගන්න අමාරු brand new market එකක් නැති නමුත් used market එකක් තියෙන
එතන හොයාගන්න අමාරුයි මේ motherboard එක. ඉතින් ගොඩක් හොඳ motherboard එකක් Astro brand එක ඉස්සර අපි ගොඩක් G41 වගේ නැත්නම් 775 socket එකේ වගේ motherboard වල අපි ගොඩක් brand new තිබුණා මේක ඉස්සර 2012 13 14 කාලේ. නමුත් එතනින් එහාට 1151 second එක නැත්නම් 1151 එකට එනකොට socket එකට brand new ඒවා හොයාගන්න නැහැ. නමුත් පිටරට වල් වල අද වෙනකොට 10 gen 11 gen එකට පවා මේ ඇස්රොක් බෝඩ් අපිට දකින්න ලැබෙනවා. නමුත් ලංකාවේ ඩීලර්ස්ලා ඒකට වැඩි උනන්දුවක් දක්වන්නේ නැහැ. ඒකට හේතුව අපි දන්නේ නැහැ මොකක්ද කියලා. ඉතින් හොඳම හොඳ දේ තමයි ඇස්රොක් මම කනෙක්ට් ගන්න කියන්නේ මේ වගේ බිල්ඩ් එකකට. ඉතින් ඇස්රොක් එයා අරගෙන දෙනවා H81M බෝඩ් එකක්. ඉතින් මෙතනදී තියෙන එකම එක අවාසියක් තමයි RAM ports දෙකයි support කරන්නේ. ඒ අවාසිය හරිනකොට වෙන කිසිම ප්‍රශ්නයක් නැහැ. ඉතින් ඔයාලට වෙන SATA 4ක් support කරනවා. ඉතින් වර්තමානින බෝඩ්ලත් ගොඩක් අපි දකින්නේ SATA 4ක් විතරයි. මේ එක සාමාන්‍ය වර්තමාන බෝඩ් වල පවා එහෙමයි. නමුත් වෙන M.2 ඒ වගේ සපෝට් කරනවා. ඉතින් මේක හොඳ choice එකක් අපිට කියන්න පුළුවන්. ඉතින් මේක රුපියල් 6500ක් වගේ තමයි වෙලා තියෙන්නේ motherboard එක. ඉතින් ඒක තමයි එයාගේ build එකට දාලා තියෙන යා තෝරගෙන තියෙන්නේ. ඉතින් ඊළඟට RAM එකක් එයා තෝරගෙන තිනවා King Spec brand එකේ එන DDR3 1600 8GB RAM එකක්. ඉතින් මෙතන තියෙන මේ ලැප් එක RAM එකක් මේ right මම මේක ඔයාලට දැන් අපි ගත්තොත් එහෙම මේ PC වලට අර DDR3 RAM model එකක් ගත්තොත් එහෙම ඒක තමයි යා තෝරගෙන තියෙන්නේ DDR3 8GB RAM එකක් සහ ඊට පස්සේ තවත් 4GB RAM එකකුත් එයා මේකට මේ use කරලා තිනවා. ඉතින් අර එතනදී පොඩි ප්‍රශ්නයක්ද තියෙන්නේ 8GB සහ 4GB දෙන දෙක යූස් කරාම එතනදී dual channel වාසිය ගන්න බෑ. 8GB දෙකක් තමයි ඉතින් ගන්න වෙන්නේ. ඉතින් පහු කාලීනව තමයි ඒක කරනවා කිව්වේ. මොකද RAM වලත් ගාන ඉතාමත් වැඩි. ඉතින් එයාට මේ RAM දෙකට ගිහිලා තිනවා රුපියල් 12000කට කිට්ටු වෙන්නේ. 12500ක් වගේ 12000කට කිට්ටු වෙන ගිහිලා තිනවා. ඉතින් 8GB RAM දෙකක් වෙන්න පහු කාලීනව එයා හරි කරනවා කෝ. ඉතින් VT එක විදියට එයා තෝරගෙන දෙන්නේ Sparkle brand එකේන GTX 660. මේ Sparkle කියන්නේ එතර ලංකාවේ වගේ ප්‍රසිද්ධ නැහැ. අපි ගත්තොත් දැන් කියනවා PNY, Galax, Palito ඒ වගේ ටිකක් unfamous brand එකක් Sparkle කියන්නේ. ඉතින් ඒකේ GTX 660 VT එකක් තමයි තෝරගෙන තියෙන්නේ. ඉතින් GTX 660 ගැන කතා කරනකොට සාමාන්‍යයෙන් 1080p නැතිව වාට normal 900p වගේ මොනිටර් එකක් තියෙනවා නම් ලොකු performance එකක් ගන්න පුළුවන් game එකක්. බොහෝ වගකීමෙන් කියන්න පුළුවන් 900p වගේ මොනිටරයක් තියෙනවා නම් ඔයාලට මේකේ Assassin's Creed Odyssey එක වෙනකල් Far Cry 5 වෙනකල් හොඳට play කරගන්න පුළුවන්. ඒ වගේම Days Gone වත් play කරගන්න පුළුවන්. මම මේවට උදාහරණ කලින් ඉදිරිපත් කළා ඇති. NFS Payback, NFS Rivals වගේ game වත් play කරගන්න පුළුවන්. නමුත් ප්‍රශ්නේ තියෙන 1080p වලට හොඳට perform කරන කාඩ් එකක් නෙමෙයි මේක. 900p වලට තමයි මේක හරියන්නේ. ඒක නංගල් 19120 වගේ මොනිටර එක හොඳ performance එකක් ගන්න පුළුවන් VG එකක්. ඉතින් මේක රුපියල් 14500ක් වගේ තමයි වෙලා තියෙන්නේ. ඉතින් මේක power supply එක power කරගන්න විදිහ power supply එක උදාගෙන තිනවා RAID Max එකේ RX 500 XT 500. brand new power supply එකක්. ඉතින් ඒක රුපියල් 8500ක් වෙලා තිනවා RAID Max 500. power supply එක. ඉතින් මේ supply පොඩ්ඩක් දැන් වැඩිපුර ගණන් ගිහිලා තියෙන්නේ. ඉතින් මේ සාමාන්‍යයෙන් අපි ගත්තොත් කෝසයා වගේ බ්‍රෑන්ඩ් එකක් තව ගන්න ගන්න තිබ්බනම් මම වඩා රෙකමන්ඩ් කරනවා කෝසයා 450 AD plus එක. නමුත් අර VG එකට 500 මිලියන හින්දා වෙන විකල්පයක් තිබුණා නැහැ. ඉතින් කෝසයා 550ක් ඉතින් රුපියල් 13000ක් ඒ වගේ මුදලක් වගේ වෙනවා. දැන් ගාන ගොඩාක් වැඩි. ඉතින් ඒක හින්දා මෙයා මේක අරගෙන තියෙනවා. ඉතින් ඊළඟට අපි ස්ටෝරේජ් ගැන කතා කරුත් එහෙම මෙයා යූස් කරනවා SSD ඩිවයිස් එකක් සහ වෙනම normal storage desktop device එකක් සාර ඩිවයිස් එකක්. ඉතින් මේ වෙනකොට මෙයා අරගෙන තියෙනවා Kingston A400 120GB brand new SSD එකක්. මේක 15500ක් කියලා දෙන SSD එකක් යූස් කරන එකේ වාසි ඔයාලම කලින් කියලා ඇති. ඉතින් SSD M.2 NVMe දැනගන්න ඕන නම් මම වීඩියෝ එක අන්තිමේ ඔයාලට වීඩියෝ එකක් දිස්වෙයි. මම ඒව ගැන කරලා දෙන කම්පැරිසන් එකක් පාඩ කියලා බලන්න පුළුවන් මොකද්ද මේකේ තියෙන වාසිය කියන එක. ඉතින් ඊට පස්සේ යාගේ අනෙකුත් ෆයිල් සඳහා වෙසන් ඉදිරියට 500GB SATA hard එක යූස් කරනවා. ඒක යූස් එකක්. ඉතින් මේ Kingston එක යාට රුපියල් 15500ක් ඉඳන් ගලා තිනවා. මේ hard එක නම් රුපියල් 3200ක් ඉඳන් ගලා තියෙනවා. ඉතින් කේසින් එක විදියට ගොඩක් හොඳ choice එකක්. හොඳ cooling නැතන කේසින් එකක් කරන් තිනවා. වාට වෙන්නේ කොච්චර ලස්සනද කියලා. මේකේ ෆෑන් 4ක් එනවා. ඒක තමයි වාසිය. Fantech Aero CG80 කේසින් එකක් කරන් දිනවා. මේකේ 4
120mm fans fans හතරක් අන්තර්ගත වෙනවා මේකේ machine එකේ විවාද වේදනා ඇති additional information මේකේ තියෙන ගොඩක් හොඳ කේසින් එකක් හොඳ පෙනුමක් තියෙන කේසින් එකක් පෙනුමට වඩා වැදගත් වෙන්නේ මේකේ තියෙන මේ cool ඉතින් ඕකට පේනද මේ යට තියෙන stands හතර තොර මෙතන power supply එක set වුණාම එතෙන්ට උනත් ඒකේ තියෙන heat එක උනත් පල්ලෙහාට යවා ගන්න පුළුවන් space එකක් තියෙනවා අන්න එකයි වැදගත් වෙන්නේ ඉතින් dust field එකක් උඩත් සහ පහලත් අන්තර්ගත වෙනවා ඉතින් ගොඩක් හොඳ කේසින් එකක් රුපියල් 8500කට පහළ නැහැ මොකද fan හතරකුත් එක්කගෙන හින්දා ඉතින් මේක තමයි යාගේ කේසින් එක ඉතින් මේක තමයි හසිත් මල්ලිගේ PC build එක I think with the channel, I will make a Daras either in some band or the Morotu in Yogita either in Tamil Hadalatini. I think on the build a Tamanga, Dina Mudaling, Sahimir Patella, Adu PC builder. I think Aditha get me away, Podi Hari Hin, Savavi, Vagra Pratana, participating in the third Mioy builder and in the builder would have visited a builder of Pavi, more channeling around Avilana, I build a supreme builder, Karanga Vilanda. In a Javiva. ඉතින් මේ දස්ස ෂොප් එකට ගිහිල්ලා වීඩියෝ කරන්න බෑ වල දන්නවා හේතුව මොකක්ද කියලා. ඒ වගේම අපි giveaway එකේ විනසලක තෑගිඩ එක පුළුවන් ඉක්මනට ගෙදට යවනවා. කුරිය සේවාවල ප්‍රශ්නයක් තියෙනවා. පළාත් ප්‍රාත අතර සර්විස් කරනකොට. එහෙනම් ජය වේවා.